රජතුමනි, පක්ෂියා දඩයම් කළේ මම. මේ පක්ෂියා අයිති මට. මහරජතුමනි, මේ පක්ෂියා මා පා මුල ඇද වැටුණේ. මිය යන්නට ලං වී මා ඔහු ආරක්ෂා කළා. අප කෙසේද මේ පක්ෂි පැනය විසඳන්නේ? එක් අයෙක් පක්ෂියා දඩයම් කළා. එක් අයෙක් ආරක්ෂා කළා. කවරෙක්ටද පක්ෂියා අයිති? දඩයම් කිරීම ක්ෂත්‍රීය ධර්මයක් සිද්ධාර්ථ. සියලු සතුන් සුරැකීම මනුෂ්‍ය ගුණ ධර්මයක් මහරජතුමනි. පක්ෂියා දඩයම් කළේ දේවදත්ත බව ඔබ පිළිගන්නවද? මා ඔහු ආරක්ෂා කළා. ඒ බව ඔබ පිළිගන්නේ නැතිද? ඔබ කඩ කරන්නේ ශාක්‍ය ධර්මයන්. ඔබ නසන්නේ මනුෂ්‍ය ධර්ම. සත්වයන්ට පීඩා සිදු කිරීමද ශාක්‍ය ධර්මය? ආරක්ෂා කිරීමට නිරදඟු අවශ්‍ය. ඔබ වුණත් උසුලන්න කැමතිද මේ පීඩා? කිසිවෙකු කැමති නැහැ දුක් පීඩාවන්ට. එමෙන්ම කිසිවෙකු කැමති නැහැ නපුරු හිංසනයන්ට. ප්‍රාණ ඇති ජීවියෙකු අයිති විය යුතු ආරක්ෂා කරන්නාටද, එසේ නැතිනම් මාංශ ලෝභයෙන් ඔහුව මරා දමන්නාටද? ජීවිත රැකීම රජුගේ කාර්යය. රජු අවශ්‍ය ඊට. පීඩා නොදීම බොහෝ උතුම්. ජීවිත රැකීම පරම උතුම්.